हिंदी. तुम पाप मत करो. මේ හින්දි. ඔව්. अच्छा काम करो. माता पिता की सेवा करो. गरीब आदमी की खाना कपड़ा जू කත්මල් चार प्रकार මත් මාරෝ චෝද්දෝ චිදර් කියන්නේ ඒ කිව්වේ ලේන්ඩියෝ තඩියෝ උකුණු මදුරුවෝ මරන්න එපා ඉරියව්වට අහකට දාන්න. ඒක දෙමළෙන් කියන්නේ பேனு මුටි කොසු කොල්ල கூடாது வெயில் இல்லாத மண்ணுக்கு போகுது. உலகத்தில் உள்ள தெமனா உலகத்தில் உள்ள எல்லாம் நிச்சம் இல்லை அனிச்சம், சுகம் இல்லை துக்கம், ආත්මம் இல்லை අනාත්මම්, සබ්බේ සංඛාරා අනිච්චා දුක්ඛා අනත්තා. நீங்கள் பாவம் செய்யக்கூடாது, மிருகங்களை கொல்லக்கூடாது, களவு செய்யக்கூடாது, கற்பு செய்யக்கூடாது, மறு இஷ்டிக்கிட்ட படம் கூடாது, இஷ்டி மறு புருஷக்கிட்ட படம் கூடாது, பொய் சொல்லக்கூடாது, கள்ளு சாராயம் மதுபானம் கஞ்சா குடிக்கக்கூடாது. පාවන් ඉදහ තප්පති පෙට්ඨ තප්පති පාපකාරී උභයත්ත තප්පති පාපම් මේ කතන්ති තප්පති பிஹியோ தப்ப துக்கத்தின் கதோ. பாவம் செஞ்சவன் இந்த ஜன்மத்தில் கஷ்டப்படுவான், மறு ஜன்மத்தில் கஷ்டப்படுவான், இந்த ஜன்மத்தில் மறு ஜன்மத்தில் கஷ்டப்படுவான், மறு ஜன்மத்தில் பெரிய நெருப்பு ஜாலத்தில் பெரிய துக்கம். ஒன்றும் பாவம் செய்யக்கூடாது. பாவம் செய்யக்கூடாது. පුණ්‍යම් செஞ்சவன் දිව්‍ය ලෝකම්. ඒ දෙමළ භාෂාවෙන්නේ ඔය. ඔව්. ඉස්සෙල්ලා හින්දි භාෂාව. අනිත් භාෂාව. මේක කියන්නේ. ඉධ නන්දති පෙට්ඨ නන්දති කත පුඤ්ඤෝ උභයත්ථ නන්දති පුඤ්ඤං මේ කතන්ති නන්දති බියෝ නන්දති சுග්ගතින් ගතෝ. பாவம் செய்யக்கூடாது புண்ணியம் செஞ்சவன் இந்த ஜன்மத்திலே சந்தோஷப்படுவான் திருப்தி அடைவான், மறு ஜன்மத்திலே சந்தோஷப்படுவான் திருப்தி அடைவான், இந்த ஜன்மத்திலே மறு ஜன்மத்திலே சந்தோஷப்படுவான் திருப்தி அடைவான், மறு ஜன்மத்திலே ரொம்ப சந்தோஷப்படுவான் திருப்தி அடைவான் திவ்யலோகம். පුත්තාමත්ති ධනම්මත්ති ඉති බාලෝ විහඤ්ඤති අත්තාහි අත්තනෝ නත්ථි කුතෝ පුතා කුතෝ න. පුත්තාමත්ති මට පුතා ඉන්නවා, දුව ඉන්නවා, ධනය තියෙනවා. ඔව් දැන් ඒ ටික සිංහලෙන් දැන් ඔය කියන්නේ. ඔය ඒ ටික අපි දන්නවා. මෝඩ මිනිස්සු හිතනවා නමුත් තමුන්ගේ ජීවිතයක් තමුන්ටම නැත්තම් පුතෙක් හෝ ධනයක් නම් කොයින්ද? ඒක දෙමළට මෙහෙමයි. எனக்கு மகன் உண்டு, எனக்கு மகள் உண்டு, மோட மனிதனாக என்னை மதிக்கலாம். எனக்கு நானே இல்லை, මගනාவது சொத்தாவது ஏது. ඒක හින්දියට हमको बेटा है, हमको बेटी है, हमको आस्ती है, दीवाना शोधिता है, हमको हमारा नहीं, बेटा किधर माँ किधर। ඒකම බංගලි භාෂාව. හරි. মূর্খ লোকেরা ভাবে আমার পুত্র আছে, আমার সম্পত্তি আছে, আমাদের নিজেরা কোনো শিষ্য নেই, সম্পত্তি পুত্র কন্যা বড়াই করি কেন? ඒකම කර්ණාටක භාෂාව. ನನ್ನ ಮಗ, ನನ್ನ ಮಗಳು, ನನ್ನ ಆಸ್ತಿ ಎಂದು ಅಜ್ಞಾನಿ ಯೋಚಿಸುತ್ತಾನೆ. ಅದು ಅವನದಲ್ಲ, ಅದೆಲ್ಲ ನನ್ನ ದೆನ್ನ ಊವದ ಭ್ರಮೆ. ඒකම සංස්කෘතවට. අර්ථගෘහ නිවර්තන්තේ සුසානේ මිත්‍ර බාන්ධව සුකෘතං දුෂ්කෘතං චෛව ගච්ඡන්ත මනුගච්ඡති. අර්ථගෘහ නිවර්තන්තේ තමන්ගේ ගෙවල් දොරවල් කුඹුරු වතුර රණ්ඩු මොන මුදල් උන්නු උන්නු තම නවතිනවා.. සුසාරේ මිත්‍ර බාන්ධවක් නෑ හිත මිත්‍ර සොහොනට යනකම් ගිය නවතිනවා. සුකෘතං දුෂ්කෘතං චෛව ගච්ඡන්ත මනුගතම්, කෙරුවා වූ කුසල් අකුසල් මෙන්න මේ දෙක තමුන් අනුව යනවා. එතකොට බුරුම භාෂාවෙන් බලනම් මෙහෙමයි. තුමි බුද්ධාලා සරණසා, තුමි ධම්මාලා සරණසා, තුමි සංඝාලා සරණසා, දුසර යන්දා තිසර යන්දා හියුන්සා කරුණකා දුසරයා චා මාල මත්තේත්‍ර හරණ කරුණකා කෝටේ බෝල්නකා පර ස්ත්‍රී ගමන් කරුණකා පර පුරුෂ ගමන් කරුණකා මධ්‍යාචේ සේවන් කරුණකා අපකෘත කේලයාස් යා ජන්මේ දුක්ඛ හෝතේශ්ච පරංච අනේක ජන්මා දුක්ඛ භෝගා ලාභ මාතා පිත්‍යාසේ පායුධරයානේ භගවන්තාසේ දර්ශන හෝතා. කර්ණාටක භාෂාවට කියනවා නම් තුමි නෑ ඒක ඔය නෑ ඔය ඔය කිව්වේ කියමු බුරුම භාෂාව. මේ මේ ඒකයි මේ සංස්කෘත භාෂාව ඔය විදිහට එහෙම. දැන් අවුරුදු කීයක් හිටියද ඉන්දියාවේ? අපි මේ එක විදියක් වුණා අවුරුදු 2යි මාස 7යි දවස් 7ක්. අනිත් ඉතේ කොච්චර වුණාද ඔය අවුරුද්දහමාර 6 මාසේ. දැන් එහෙ බෞද්ධ වලට හැරෙව්වා කිව්වා නේද බොහෝ පිරිසක්? ඉන්දියාව කෝටි 18ක් පොඩි මිනිස්සු බුද්ධ ධර්මයට ගත්තා. ඉන්දියාව මැති ඇමති එක්ක එක්කහු වෙලා. කවුද මැති? ඒ කවුද? ඒගොල්ලෝ මෙහෙමයි. බී.කේ ගයික්වාඩ්, බී.පී. මොරියා, ඩී.ජී. බාලෝ, සිද්ධාර්ථන්, මහින්දන්, සංග්‍රාම ශාස්ත්‍රී, රාමදාස් ශාස්ත්‍රී ප්‍රකාශ ඔය දිල්ලියේ මැති ඇමති කට්ටිය. ඒගොල්ලෝ වෙන හින්දු ඉඳලාද හැරුණේ? ඒගොල්ලෝ හරිජන අය කියන්නේ පොඩි මිනිස්සු මැති ඇමති වෙච්ච කට්ටිය ඒගොල්ලෝ එක්ක එකතු වෙලා අපි බුද්ධ ධර්මයට ගත්ත කෝටි 18ක් වර වෙලා බුද්ධ ධර්මයට රජ බමුණු දෙගොල්ලයි උඹලයි එකයි කියලා. හැබැයි මම නෙමෙයි පටන් ගත්තේ. අ ඩොක්ටර් අම්බේද්කර් මහත්තයා පටන් ගත්තේ. එයා ආවේ ලක්ෂ 5ක් එක්කලා. මගෙන් පස්සේ කෝටි 18ක් වෙනකන් හොඩි මිනිස්සු ආවා. එක විදියක් ආවා ලක්ෂ 15ක්, ලක්ෂ 3ක්, එක විදියක් 15ක් ආවා, එක විදියක් 40ක් ආවා, එක විදියක් කෝටි 3ක් ආවා. ඔහොම ඔහොම ඇවිල්ලා දැන් කෝටි 18ක් වෙනකන් ඇවිල්ලා තියෙනවා හොඩි මේ මිනිස්සු යන්නේ අර පැත්තට. ඒගොල්ලෝ වෙනම බුද්ධ ආගමේ තැන් ඩොක්ටර් අපි තමයි පටන් ගත්තේ. අපේ හාමුදුරනේ දැන් වයස කීයද කිව්වේ? මට දැන් 93යි. 93යි. අපි දැන් එනවා මේ ඔබ වහන්සේත් එක්ක ධර්ම සාකච්ඡාවලට. ඒ ආපු වෙලාවට අපි වීඩියෝ කරලා අපි මේවා අපි නොදන්න අපේ රටේ ඉන්න අයට මේ වටිනා සම්පතක්නේ. අපි මේවා දැනුවත් කරන්න ඕනේ අපේ රටට. ඔබ වහන්සේගේ දැන් ආවුසත් අව ඒකයි විනය සම්බන්ධ ටිකක් කියලා. දැන් වෙලාවක් නෑ. අපි කතා කරමු. අපි එන්න. එහෙනම් තෙරුවන් සරණයි ඈ. ඔව්. නැත්තම් මං පන්සල් වල අය ඒක තමයි, ඒක තමයි. එහෙනම් තෙරුවන් සරණයි. අපි යනවා එහෙනම් ඈ. දීර්ඝායුෂ ලැබෙනවා. ඈ. වෙනවා, දායකයන් නිසක් තියෙනවා. දායකයන්.